අයියෝ. විශ්වාස කරන්න බෑ බන. දකුණු ඉන්දියාවේ සුපිරිම නළුවා සූරේ අපේ ලංකාවට ඇවිත් කියලා දන්නවද? අලුත්ම ගොසිප් එක තමයි මේ. සූර්යව ලංකාවේදී ඩිහේවි හම්බ වෙලා තියෙනවා. මේක නම් හොඳම ආරංචියක් නේද? ඔයාලා දන්නවනේ ඩිහේ කියන්නේ අපේ රටේ විතරක් නෙමෙයි ඉන්දියාවෙත් ජනප්‍රිය වෙලා ඉන්න දක්ෂ ගායිකාවක් කියලා. ඉතින් සූර්ය ඩිහේගේ අලුත්ම සිදු වූ බෑරයි බෑරයි බී ගැන කතා කරලා තියෙනවා. සූර්ය කියන විදියට මේ සිදු වූ බී විශේෂ විශිෂ්ට නිර්මාණය කළා. හැමෝම මේකට ආදරේකාරයෝ කියලා තමයි සූර්ය කියලා තියෙන්නේ. අපිට ආරංචි විදියට සූර්ය පහුගිය දවස්වල ලංකාවට ඇවිත් තියෙන්නේ ඔහුගේ හිතලස් තැන් වෙන චිත්‍රපටය රූගත කිරීම වලට. ඒක නම් තම රහසක්. හැබැයි මේ වෙලාවේ ඩිහේවි හම්බ වෙලා මේ වගේ හොඳ කතාවක් කිව්වේ කියන්නේ ලංකාවටත් හොඳ පරිචාරයක් නේද මචං. දැන් ඩිහේගේ වූ බෑරයි බෑරයි සිදුවට සූර්යාගෙන් ලැබුණේ මේ වගේ ප්‍රශංසාවක් එක්ක ඒක තවත් ජනප්‍රිය වෙයි කියලා හිතනව නේද? මේක ඇහුවම ඔයාලට මොකද හිතන්නේ? සූර්ය ලංකාවට ආපු එක ගැන ඩිහේගේ සිදුවට දෙන ප්‍රශංසාව ගැන අනිවාර්යයෙන්ම පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න.